පිළියන්දලේ දොලේ කනත්ත ප්‍රදේශයේ දෙමහල් ගොඩනැගිල්ලක ඇති වූ ගින්නකින් එම ගොඩනැගිල්ල සම්පූර්ණයෙන්ම විනාශයට පත් වුණා. වාහන ෆයිබර් අමතර කොටස් නිෂ්පාදන ආයතනයකයි මෙම ගින්න හටගෙන තිබුණේ. දොලේ කන්ද ප්‍රදේශයේ දෙමහල් ගොඩනැගිල්ල තුල වාහන ෆයිබර් අමතර කොටස් නිෂ්පාදන ආයතනයක් පවත්වාගෙන ගොස් ඇති අතර ගින්නෙන් ෆයිබර් කොටස් විශාල ප්‍රමාණයකටද දැඩි හානි සිදුව තිබෙනවා. ගින්නෙන් ඉහළ මාලය සම්පූර්ණයෙන්ම විනාශයට පත් වී ඇති අතර පහළ මාලයට දැඩි හානි සිදුව තිබෙනවා. පිළියන්දල පොලිසිය දෙහිවල ගල්කිස්ස මහනගර සභාවේ ගිනි නිවන රථ තුනක් සහ කෝට්ටේ නගර සභාවේ ගිනි නිවන රථ දෙකක් ඒකාබද්ධව ගින්න වැඩ පැවැත්වීමට කටයුතු කළා. විදුලි කාන්දුවක් හේතුවෙන් ගින්න හටගන්නට ඇති බවටයි සැකපල කරන්නේ. පිළියන්දල පොලිසිය මෙම සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ සිදු කරනවා.